ආයුබෝවන්. දැව සහ දැව ආරක්ෂණය පිළිබඳව අපි මේ කතා කරන වීඩියෝ මාලාවේ අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ සම්බන්ධයෙන් තියෙන යුරෝපියානු තත්ත්ව සම්මතයන් පිළිබඳව. අද වීඩියෝෙන් පමණක් නෙමෙයි අපි කල්පනා කළා ඉදිරි වීඩියෝ කිහිපයකින් මේ දැව ආරක්ෂණය සහ දැව ආලේපන සම්බන්ධව තිබෙන ඉංජිනේරු තත්ත්ව සම්මතයන්, ඉංජිනේරින් කෝඩ්ස්, එහෙම නැත්නම් අපි විශේෂයෙන්ම පරිහරණය කරන්නේ යුරෝපියානු තත්ත්ව සම්මතයන් EN කෝඩ්ස්. ඉතින් මේ කිහිපයක් සම්බන්ධයෙන් අපි හැඳින්වීමක් සහ කෙටි කතා බහක් කළ යුතුයි කියලා. මොකද විශේෂයෙන්ම අපි ශ්‍රී ලංකාවේ ඉදිකිරීම් ක්ෂේත්‍රය බැලුවම මේ ඉදිකිරීම් ක්ෂේත්‍රය තුළ අපි විවිධ පැතිකඩයන් සම්බන්ධව ඉතා දැනුම් සම්භාරයක් තිබෙනවා. ඒ සම්බන්ධ වෘත්තිකයන් සිටිනවා. නමුත් දැව ආරක්ෂණය සහ ආලේපනය පිළිබඳව බැලුවම මේ දැනුම තවමත් මේ ඉදිකිරීම් ක්ෂේත්‍රයේ ලංකාව තුළ භාවිතා වෙනවා අඩුයි. සහ ඒ දැනුම යාවත් කාලීන වෙලා තියෙනවත් අඩුයි කියලා අවබෝධය සහ අත්දැකීම අපිට තියෙනවා. ඉතින් ඒක නිසා තමයි අපි කල්පනා කරේ මෙවැනි වීඩියෝ මාලාවක් අපි අර ටිකක් ගැඹුරට ගිහිල්ලා සාකච්ඡා කරන වීඩියෝ මාලාවක් අපි කරන්න අවශ්‍යයි කියන එක. ඉතින් අද අපි කතා කරන්නේ එතනින් විශේෂයෙන්ම කතා බහට ලක්වුණු සමහරලාට අවභාවිතා වුණු EN කෝඩ් එකක් සම්බන්ධයෙන් EN71-3 EN71-3 කියන යුරෝපියානු තත්ත්ව සම්මතය සම්බන්ධ වෙනවා. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. EN71 කියන්නේ මොකක්ද? EN71 කියන කෝඩ් එක safety of toys. එතකොට මේකේ තුන්වෙනි chapter එක part 3 එකෙන් කතා කරනවා මේ කුඩා දරුවන්ගේ සෙල්ලම් බඩුවල. safety of toys කියන්නේ දරුවන්ගේ ක්‍රීඩා භාණ්ඩ හෝ ඒ කුඩා දරුවන් භාවිතා කරන ක්‍රීඩා භාණ්ඩ වලට අදාළ තත්ත්ව සම්මතයක් මේක. ඒතකොට ඒකේ part 3 එකෙන් කතා කරනවා මේ ක්‍රීඩා භාණ්ඩවලට කරන්න පුළුවන් ආලේපන වර්ග, තින්ත වර්ග නැත්නම් මුද්‍රණ කටයුතු සඳහා භාවිතා කරන්න පුළුවන් තින්ත වර්ග, මේ ආදී දේවල් වල තිබිය යුතු ගුණාත්මක තත්ත්වය පිළිබඳව තමයි මේ EN71 කියන කෝඩ් එකේ chapter 3 එකෙන් part 3 එකෙන් කතා කරන්නේ. මෙතෙන්දි විශේෂයෙන්ම රසායනික ද්‍රව්‍ය 8ක් ගැන මේ කෝඩ් එකේ කතා කරනවා. ඇන්ටිමනි, ආසනික්, බේරියම්, කැඩ්මියම්, ක්‍රෝමියම්, ලෙඩ්, මර්කරි සහ සෙලිනියම් කියන රසායනික ද්‍රව්‍ය. මේ සියල්ලන්ම මේ 8ම ඊටාත්ම විෂකාරක රසායනික ද්‍රව්‍ය, සමහර ඒවා පිළිකාකාරක රසායනික ද්‍රව්‍ය. ඉතින් මේක කුඩා දරුවන්ගේ සෞඛ්‍ය ආරක්ෂාවට හිතකර නැහැ මෙවැනි රසායනික ද්‍රව්‍ය අඩංගු වීම. ඒතකොට මේ කෝඩ් එක EN71-3 කෝඩ් එකෙන් කතා කරනවා මේ රසායනික ද්‍රව්‍යයට අඩංගු විය හැකි උපරිම සීමාවන්. ඒ සීමාවන් වල අඩුවෙන් තියෙනවා නම් මේක කුඩා දරුවන් ක්‍රීඩා භාණ්ඩ සඳහා යොදාගත හැකි කියන එක තමයි මේ කෝඩ් එකේ සරලව ගත්තොත් අදහස වෙන්නේ. එතකොට මෙහිදී මේ EN කෝඩ් එක තුල කතා කරනවා මේ කොයි ආකාරයෙන්ද පරීක්ෂා කළ යුත්තේ, ඒ සඳහා අවශ්‍ය උපකරණ මොනවද සහ ඒ සඳහා ක්‍රමවේද මොනවද කියන එක සම්බන්ධයෙන් මේ EN කෝඩ් එකේ කතා කරනවා. ඉතින් මේක තමයි සරලව ගත්තොත් EN71-3 කියන EN කෝඩ් එකේ සඳහන් වෙන්නේ. එතකොට අපි ගත්තොත් අපි ඉදිකිරීම් ක්ෂේත්‍රයට කොයි විදිහටද සහ ආලේපන වලට කොයි විදිහටද මේක බලපාන්නේ කියලා ගත්තොත් එහෙම අපි කුඩා දරුවන් භාවිතා කරන යම්කිසි දැව භාණ්ඩයක්, ගෘහ භාණ්ඩයක් හෝ ක්‍රීඩා භාණ්ඩයක් තිබෙනවා නම් අන්න එවැනි දේ සඳහා අපි ආලේපනයක් තෝරගන්නකොට මේ EN71-3 තත්ත්ව සම්මතයට අනුකූල වෙච්ච ආලේපනයක් තෝරගන්න ඕනේ. එතනින් තමයි අපිට පුළුවන් වෙන්නේ මේ අපි ලබා දෙන මේ භාණ්ඩය හෝ ඒ ගෘහ භාණ්ඩය මේ කුඩා දරුවන්ට සෞඛ්‍ය ආරක්ෂිතයි කියන තහවුරුව කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතකොට අපි බලන්න ඕනේ මේ අපි ඒ සඳහා භාවිත කරන කුඩා දරුවන් සඳහා තියෙන ඇප්ලිකේෂන්ස් මොනවද? උදාහරණයක් විදිහට ගෙදරක තියෙන සමහර කුඩා දරුවන්ගේ තිබෙන ගෘහ භාණ්ඩ වෙන්න පුළුවන්. ඔවුන් භාවිතා කරන වෙනත් දැව උපකරණ වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔවුන් අපි ගෙදරක තියෙනවා නම් ගෙබිමක් වගේ තැනක් තියෙනවා නම් එතන ඔවුන් භාවිතා කරනවා, එතන ඉඳ ගන්නවා, වැතිරිලා ඉන්නවා, වගේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ස්ථානවලදී අපි ආලපනයක් තෝරගන්නකොට අනිවාර්යයෙන්ම EN71-3 කියන තත්ත්ව සම්මතයට අනුකූල වෙච්ච ආලේපනයක් තෝරාගත යුතුයි. මෙතෙන්දිම මාර මුලින් කිව්වා අවභාවිතා වුණු කෝඩ් එකක් කියලා. ඒ කියන්නේ හේතුව තමයි පෞද්ගලිකව මම දැකලා තියෙනවා රටේ සමහර ප්‍රධාන ඉංජිනේරු ආයතන වලින් නිකුත් කරපු පිරිවිතරයන්ගේ ස්පෙસિෆිකේෂන්ස් වල එහෙම නැත්නම් එස්ටිමේට්ස් වල දැකලා තියෙනවා මේ කාර්යාලීය ගෘහ භාණ්ඩ හෝ කාර්යාල හා කොමර්ෂල් ඉදිකිරීම් වල තියෙන දොර ජනෙල් සම්බන්ධයෙන් ගත්තාම ඒ වට ගන්න ආලේපනත් මේ EN71-3 ස්ටෑන්ඩඩ් එකට අනුකූල විදිය යුතුයි කියලා. ඉතින් මේක ඇත්තටම මම හිතන්නේ මේ අපි ඒක තමයි මම ඉස්සෙල්ලත් සඳහන් කළේ මේ ඉන්ඩස්ට්‍රි එකේ තියෙන දැනුම
යාවත් කාලීන කරන්නට අපිට යුතුයකමක් සහ වගකීමක් තිබෙනවා. මොකද මේ දැනුම මේ ඉදිකිරීම ශේෂ්ත්‍රයට ඇවිල්ලා නැහැ. මේක ඇත්තටම හාස්‍යර කරුණක් නෙවෙයි. අපි අපේ වගකීමක් විදිහට සලකලා මේ දැනුම යාවත් කාලීන කළ යුතුයි කියන එක තමයි අපේ අදහස. ඉතින් ඉදිරියටත් අපි මේ වගේ EN codes සම්බන්ධයෙන් අපි තවත් වීඩියෝ කීපයකින් හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔබ හිතනවා නම් මේ දැනුම යාවත් කාලීන වෙ යුතුයි මේක සමාජයට යන්න ඕනේ. ඔබේ යම්කිසි හිතවේදෙක් මිතුරෙක් මේ ශේෂ්ත්‍රවල ඉන්නවා නම් ඔවුන් මේක දැනගන්න ඕනේ. මේ තුලින් අපි රටක් සමාජයක් විදිහට සහ කර්මාන්තයක් විදිහට ඉදිකිරීම ශේෂ්ත්‍රය ඉදිරියට යන්න ඕනේ කියලා ඔබ හිතනවා නම් මේ අපේ YouTube channel එක සහ මේ වීඩියෝ share කරන්න. ඒක අපටත් හයියක් ඉදිරියටත් මෙවැනි වීඩියෝ ඔබ වෙත අරගෙන එන්න. ඒ වගේම තමයි සමාජයක් විදිහට ගත්තත් අපි මේ පිළිබඳව දැනගෙන සිටීම වැදගත් වෙන්නේ. ඔබ ඔබගේ නිවසට හෝ ඔබගේ වෙනත් අවශ්‍යතාවයන් සඳහා ආලේපනයක් තෝරගන්නවා නම් ඒ සඳහා අවශ්‍ය පිරිවිතරයන් ස්පෙસિෆිකේෂන් ස්ටෑන්ඩඩ්ස් මොනවද කියලා දැනගෙන ඉඳීම ඔබට නිවැරදි විසඳුම තෝරා ගැනීමට උපකාරයක් වෙන නිසා. ඒ වගේම ගෝරි නිෂ්පාදන පෙළ ගත්තාම අපගේ නිෂ්පාදන දෙකක් තිබෙනවා මේ EN71-3 තත්ත්ව සම්මතයට අනුකූල. එකක් තමයි GORI 91 කියන එක. මේක ඔපෑක් ආලේපනයක්. කුඩා දරුවන්ගේ ක්‍රීඩා භාණ්ඩ සඳහා, ගෘහ භාණ්ඩ සඳහා, ඒ වගේම අපි ගත්තොත් පාසලක තියෙන මේස පුටු සඳහා වගේ මේ කුඩා දරුවන් පරිහරණය කරන බොහෝ ස්ථානවලට ආලේපනය කරන්න පුළුවන්. ඒ සඳහා ගැළපෙන වර්ණ රසක් තියෙන ඔපෑක් ආලේපනයක් තමයි GORI 91 කියන්නේ. මේ GORI 91 EN71-3ට අනුකූලයි, කුඩා දරුවන්ට සෞඛ්‍ය ආරක්ෂිතයි. ඒ වගේම තමයි ගෙබිමට, පඩිපෙළට, අත්වැටට සහ ගෘහ භාණ්ඩ සඳහා GORI 51 ආලේපනය EN71-3 සම්මතයට අනුකූලයි. ඔබ ගෙබිමට ඔබ සීරෙන්නේ නැති, මොබ් කරන්න ලේසි, පිරිසිදු කරන්න ලේසි, පැල්ලම් නොරඳන මේ GORI 51 කියන ආලේපනය භාවිතා කරනවා නම් ඔබට ඔබගේ දරුවන්ගේ සෞඛ්‍ය ආරක්ෂාව පිළිබඳව සහතිකයක් තහවුරුවක් ලැබෙනවා. ඒ වගේම සඳහා තමයි මේ GORI 51 දැව භාණ්ඩ සඳහා ඔබේ ෆර්නිචර් ඒ වගේම පාඩි පෙළට මේ ස්ථානවලට භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම නිෂ්පාදන ගැන වැඩිපුර කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් මේ වීඩියෝෙන් මම හිතනවා ඔබ දැනගන්න ඇති කියලා. EN71-3 කියන ස්ටෑන්ඩඩ් එකෙන්, EN කෝඩ් එකෙන්, එහෙම නැත්නම් යුරෝපියානු තත්ත්ව සම්මතයෙන් කියන්නේ මොකක්ද? අප ඒක භාවිතා කළ යුත්තේ කොහොමද කියලා යම්කිසි දල අදහසක් ලැබෙන්නේ නැති කියලා. යම්කිසි කෙනෙකුට මේ පිළිබඳව තවත් දැනගන්න අවශ්‍ය නම්, මේ පිළිබඳව තොරතුරු අවශ්‍ය නම්, මේ කෝඩ් පරිහරණය කරන්න අවශ්‍ය නම් ඔබට පුළුවන් අපට මේ තිරේ දැක්වෙන අංක වලට කතා කරන්න. එහෙම නැත්නම් WhatsApp පණිවිඩයක් යොමු කරන්න. එහෙම නැත්නම් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් විදිහට එකතු කරන්න. ඒ සම්බන්ධයෙන් මේ තාක්ෂණික දැනුම ඔබ වෙත ලබා දෙන්නට අපේ යුතුයකමක්, වගකීමක් විදිහට සලකලා අපි හැම විටම සූදානම්. ඉතින් අපි ව්‍යාපාරයක් විදිහට GORI නිෂ්පාදන ඔබ වෙත අරගෙන යන අතරම අපේ වගකීමක් විදිහට මේ දැව ආරක්ෂණය සහ ආලේපන සම්බන්ධ දැනුම සමාජගත කරන්නට හැම වෙලාවෙම කැප වෙනවා. ඉතින් ඒ සඳහා එකම ඉල්ලීම මේ වීඩියෝස් පුළුවන් තරම් ෂෙයා කරලා මේ දැනුම සමාජගත කරන්නට ඔබගේ වගකීම ඉෂ්ට කරන්න කියන එක. ඉතින් ඉදිරියේදී තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි හමු වෙන බලාපොරොත්තු වෙන ඔබට ස්තුතියි.